Hai, gimana adanya di UPT? Sudah sandi apa ke mau temen? Tapi ada apa sih? Pada malam nanti, tak ada lebar. Karena mas tuh udah pusing banget kepala ya. Pada kerumit nih dia. Di UPT, tapi silinder ini pusing banget kepala ya. Tamai awasan, dapat sesak aja keren. Silinder ini tuh pusing banget kepala ya. Itu kota esan dah sutri apa mau yang ada hantu nora dumna kira dumna dengan motor ini kemana kehati api ada itu nih patang kamu silinder ini kan galang kipi buka dua api tahu galang deka khadala hilang kota sediam dah ya wasser silinder ini kan kusta warga kali adi ini dah kan nih mau mer ada di dah swisi ek dolos cinema se dah hatra winida dolos cinema se dah hatra winida මාතුකාව සිලින්ඩරයක කුෂ්ඨ වර්ග ඵලයේ අලුත් දරුවෙක් ඉන්නවා නම් ගියර් තියාගන්න මාතුකාව. දැන් ප්‍රති අපි යමු ප්‍රශ්නයකට. පියන රහිත ප්‍රශ්නයක් වදේ තියාගන්න හැමෝම පියන රහිත उसे 20 सेंटीमीटर को पतुले परिधि 88 सेंटीमीटर को पतुले परिधि 88 सेंटीमीटर को पतुले परिधि 88 सेंटीमीटर को सिलिंडर एक रोमिलाकांग एक पतुले आरयसो यान्ने प्रमिलकन देकर सिलिंडरे ये पुष्ट वर्ग पाले सो यान्ने सिलिंडर ए पुष्ट वर्ग पाले से आने हाँ आए क्या ने पीएन राहित उसे 20 सेंटीमीटर को पतुले परिधि 88 सेंटीमीटर को सिलिंडर एक प्रमिलकांग आरयसो यान्ने प्रमिलकन देख कर सिलिंडरे पुष्ट वर्ग पाले से आने द पुष्ट वर्ग पाले से आने तब ये हमारा गाना है उन्हें लिया गया करना है मेरे माँ गाने इस तरह टिके नहीं के दानों itu kau doyan balas kan? Kalau orang apa ini soalnya ini muka berdiri. Oke, patulah rahit ini. So, biarlah rahit silinder ya ke usah 20 sentimeter lu. Patulah paridi ya. Ekiannya mereka wate diga. किए के नमाय 88 सेंटीमीटर लो पारिदी है 88 सेंटीमीटर पालवी निप्रस्तम करना है नहीं आरे आमन आरे
හතලිස් හතර වරක් දාහතද ඔන්න දාහතර වරක් හතලිස් හතර ගුණ කරන්න පුළුවන් මෙතනම ඕන්න දාහතර වරක් හතර 28යි 56 56යි 6 ඉතුරුයි 5 දාහතර වරක් හතර 56 මේ 5යි 61යි 616 සෙන්ටිමීටර වර්ග ඒකත් හෙව්වා දැන් ඉවර නැහැ පුෂ්ඨ වර්ගපණේ අහනකොට පුතේ වක්‍ර වෙනමයි පතුල වෙනමයි මෙහෙම හොයලා දුවට වැඩක් නැහැ දෙකම එකතු කරලා කියන්න ඕන මුළු පුෂ්ඨ වර්ගඵලය මුළු පුෂ්ඨ වර්ගඵලය සමානයි 1760 ධන 616 මේ දෙක එකතු කරන්න ඕන 0.6යි 6යි 1යි 6යි 7යි 6යි 7යි 13න් 3 ඉතුරුයි 1 1යි මේ 1යි 2 2376යි වර්ග සෙන්ටිමීටර් ඕනෝමයි ඉතරේ කාර මගේ වැඩක් හදා ගන්න ගන්න නොතේරු තැනක් තියෙනවා නම් අහන්න මගේ ඇයි ඒක එහෙම උනේ කියලා මං කියලා දෙන්න ආයි තේරු නැත්තම් කියන්න මැසේජ් එක දාන්න හොඳේ ඉඳස්සල පොඩක් සිග්නල් අඩුයි ඒක නිසා මයික් එක ඔන් කරලා නැහැ එන්නු හරි ප්‍රශ්න අදාගෙන ඉවර නම් ඉවරයි කියලා මැසේජ් එකක් දාන්න ඉවරයි සර් එහෙනම් මම කරමු හොඳේ නෑ හා අදන්න අදන්න අරදී අලගෙදර නම් ගියේ නෑ අලගෙදර ගියාද කියලා අහන්න දෙන්න මම ගාන යන්න හොඳ නෑනේ මේ දවස්වල ඔයාලගේ ආරක්ෂාවට හොඳ බදී වුණා හරි පුතේ අපි ආව ඊළඟ ගානට එහෙනම් මේ මලියා පියන සහිත පියන සහිත සිලින්ඩර ආකාර ටින් එකක පියන සහිත සිලින්ඩර ආකාර ටින් එකක පියන සහිත සිලින්ඩර ආකාර ටින් එකක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය नमस्य अनुवाय वर्ग सेंटीमीटर दे नमस्य अनुवाय वर्ग सेंटीमीटर वे वर्ग सेंटीमीटर वे नमस्य अनुवाय वर्ग सेंटीमीटर वे रोम इलाकांग एक यही उससे पहला वाय सेंटीमीटर नाम रोम इलाकांग एक कहाँ दे එහි උස 15 සෙන්ටිමීටර නම් පතුලේ අරය සොයන්න. එහි උස 15 සෙන්ටිමීටර නම් පතුලේ අරය සොයන්න. ප්‍රමයක් අත දෙක. වෘත්තාකාර මුහුණක් දෙකේ
වෘතාකාර මුහුණක් දෙකේ මුළු කුෂ්ඨ වර්ග ඵලය සොයන්න. වෘතාකාර මුහුණක් දෙකේ මුළු කුෂ්ඨ වර්ග ඵලය සොයන්න. වෘතාකාර මුහුණක් දෙකේ මුළු කුෂ්ඨ වර්ග ඵලය සොයන්න. ඕ සර් කියලා ඉම්මාන මුක ප්‍රශ්නය. කියන්න දෙන්නාද? වෘතාකාර මුහුණක් දෙකේ මුළු කුෂ්ඨ වර්ග ඵලය සොයන්න. A silinder ini gudak istirahat di mana? Muli. Muka dikian muli. Silinder yang kiri lo lek evakuasi pusat warga paling ya. Nama si anu ayu. Menjadi ini ke warga paling ya. Nama si anu ayu. Nama si anu ayu. Itulah. Ini pada para ini pasnya mana? Make usah pahala bernam. Usah pahala ayu nam. Araya soyan. Anda putih, silinder yang wakil pusat warga paling deal area yang gue wakil pusat warga paling sebutnya sama idan. Silinder yang wakil pusat warga paling sama naik 2πRH. Wakil pusat warga paling deal ini nama siang gue 2215 hati yang misi dekat R. Arga ni apa ya? Dan ini, ini kata saya fast ni. H H D lah, pahala. Balan aku make apa ni kita niwa dia mesti kira. Nee, apa ni kita niwa nee. Itu kau tak? Pudeh make pulua mohonna apa ni? Dewa rak bisi leka hatali sahter orang pahala bagi orang guna kala. Eh utar ya kata hatai kira ni depan sini kita make apa ni? Habis samahara melawan ke mana sulukaran netuwa genian tar mana wasi sulukaran netuwa genian ek wasi. Ekan memeham. R memeham tiaga ni, mem okomi rakandi ke mem petter genianu. Lakun maruga dila. Nama si anu tiya nama ni. E petter genu kute hatta genu guna kiri mahatte. Mem di ke okomi guna kiri ni tienni. E okomi le begi mami dilegan. Dek. Visi dekat pahala, paham tak? Dan kita pernah lihat apa yang kita ni, udah jatuh. Dekat ter deki Eva, ekai nama siya anuwat deki Eva, nama. Deki bejron ini kan bejron yang awasan bintu orang dia, na deki bejron ini kita sama deki kapan? Nama siya anuwat deki, nama siya itu har siya panahai deki Eva, anuwat hatalis pahai deki Eva. Itu kotte harusnya anu pahai. Nanti nama yang terdekat eva hatara itu mereka dah nama yang terdekat eva nama yang itu mereka dah ada terdekat pahai. Hanya dekikin kaya dua. Dan putih mereka ayah kaya penuh harusnya anu pahai pahala. Kian dekaya penuh. Isteri pahin kapa penuh dengan apa itu pain ni mana? Eka nisa. Harusnya anu pahat pahai eva. Hatarat, naya hatalis nama yang te, nama yang ituui, pasara nama yang hatalis pahai ituui nama hatara kaya hatalis pahat nama yang, anu nama yang, pahala te pahai betuna, oh macam tu. Bagaimana apa ni liba gaya nama itu macam ni liya kan? Udah dia ni putih hatamare ya anu nama yang, ya kat dia ni, visi deka barak tu. Dan buat dia ayat apa nama? Tunat tu ne eva ekai, anu nama itu tu ne eva titu na. Visi dekat ekolah eva, dekai titu na te ekolah eva tu na. Titu na te ekolah eva tu na. Oh macam apa? Itu kau te R samaan ya.
දැන් අවසාන උත්තරේ දාන්න පුළුවන්. ඔන්න බලන්න. 7 3 21යි r සමානයි 7 3 21යි යට 2 2යි. අන්න r සමානයි 21 බෙදීම 2 cm. ඔය විදියට දාදුවා හරි. දැන් ඕන්න 10.5 කියලා දාන්න පුළුවන්. දැන් ඔය අවුරුදු දාලා තියෙන වගේ 10.5 කියලා දාදුනත් හරි. 21 බෙදීම 2 කියලා දාදුනත් කමක් නෑ. මොකද දැන් ඊළඟ ප්‍රශ්නේ. මොකද ඊළඟ ප්‍රශ්නේ? පතුලේ සහ පියනේ වර්ගඵල. ටින් එකක් නේ. ටින් එකේ ස්ට්‍රින් එකක් වාගේ කිව්වට පියන තියෙනවා. හොඳේ ඉස්ද දන්නේ නෑ. පියන තියෙනවා. පියනේ පතුලේ වර්ගඵලය අහන්න. සුදේ පියන හා පතුලේ වර්ගඵලය දෙවනි ප්‍රශ්නේ එහෙමයි අහන්නේ පියන හා පතුලේ වර්ගඵලය පුතේ පියනයි පතුලයි කියන කියන්නේ වෘත දෙකක් නේ වෘත දෙකක් එතකොට වෘෂේක වර්ගඵලය මොයන්නේ පයි ආර් වර්ගවලිනේ ඔය සිලින්ඩරයේ තියෙන වෘත දෙකම එක වගේ නේ ඒක නිසා පයි ආර් වර්ග ආය දෙකෙන් ගුණ කරන වෘත දෙකක් තියෙන නිසා මේක මේ කියන සිලින්ඩරේ දෙකක් තියෙනවා දෙවාරය පයි කියන්නේ 7/22යි ආර් කියලා කියන්නේ අරය මේකේ අරය පුතේ මේ අපි හොයාගත්ත 21 බෙදීම 2 21 බෙදීම 2 වාරයක් 21 බෙදීම 2 දැන් පුතේ කැපෙන එකට නේ නෝකන 7ට 7 1යි 21ට 7 3යි 2ට 2 1යි 2ට 2 1යි 2ට 2 1යි 22ට 2 11යි ඉවරයි කියලා එක් වරක් 11 11 11 වරක් 3 33යි 33 වරක් 21 33 වරක් 21 දැන් 33 21 කින් ගුණ කරන්න බී 21 වරක් 3 63යි 63 න් 3 ඉතුරු 6ක් 21 වරක් 3 63යි 63යි මේ 6යි 69 693යි සෙන්ටිමීටර වර්ග ඒ ආවේ පතුලේ සහ පියනේ ඔන්න හරිය ප්‍රමිලා කන්තුනේ කියන මුළු කුෂ්ඨ වර්ගඵලය පතුලේ පියනේ විතරක් නෙවෙයි මුළු කුෂ්ඨ ඒ කියන්නේ පුතේ වක්‍ර කුෂ්ඨයත් එක්ක දැන් ඒක ආයේ මේ 2πRx සූත්‍රය දාලා හොයන්න ඕනේ නෑ ඒක ගාණේ අපිට දීලා තියෙනෝනේ වක්‍ර කුෂ්ඨ වර්ගඵලය 990යි කියලා එහෙනම් අපි කරන්න ඕනේ පුතේ මුළු කුෂ්ඨ වර්ගඵලය හොයන්න නෑ මුළු කුෂ්ඨ වර්ගඵලය සමානයි අර 990 දීපු එකයි අපි පතුලේ පියනේ හොයාගත්ත 693යි එකට එකතු කරන්න එකතු කරන්න 0.3යි 3යි 9යි 9යි 18 න් අට ඉතුරුයි 1 ඒ 1යි මේ 6යි 7යි 7යි 9යි 16යි 1683යි සෙන්ටිමීටර වර්ග ඔන්න පුතේ සම්පූර්ණ වර්ගඵලය හොයාගත්ත 1683යි කියලා පැහැදිලි නේ හරි පුතේ මේක කොහේ හරි දැනක අඩුපාඩුවක් ඔයාලට තේරුනේ නැත්නම් තියනවා නම් අහන්න දහය වසර සිලින්ඩරයක මුළු කුෂ්ඨ වර්ගඵලය සොයන හැටි ඔය හරි පුතේ මයික් එක ඔන්න එකේ තියෙන්නේ නේද ඔල හැමතිස්සෙම කතා කරන්න එපා මේ ප්‍රශ්නයක් තියෙනවා අතුලක්ෂි බෝඩ් එකේ පැහැදිලි නැහැ කියලා කියන පුතේ අන්න ඒකට උත්තරයක් දෙන්න කවුරු හරි බෝඩ් එක කාට හරි ඉගෙනට පැහැදිලිද කියලා පැහැදිලි සර් පැහැදිලි සර් ඔව් එහෙනම් හරි දුලක්ෂි මේ ඔයා ඉන්න තැන වරදක් තමයි තියෙන්නේ හොඳයි මේ ප්‍රශ්නයක් නෙමෙයි ආවද
hari ini. Dan api. Oh, ini signal nanti berarti. Ini prosesnya apa ini? Seperti, mereka berarti api yang ada di dalam mata kita. Tapi dah saya baca panti itu silinder yang ke pusat barat paling sekarang dia no. Api itu kali ini usaha kerja karena kita karena kita begini kan. Seperti silinder yang ke ini dah mata lalu prisma yang ke pusat barat paling sekarang dia. Api dengannya no prisma yang ke. Prisma. Lihat nama kita apa prisma ya. Prisma. Dapatnya prisma ya. Selesai magitte katanya di magiati. Kita asal WhatsApp ada logo ada message karena ini kanisa samaan lah di sini. Itu. Message dan beri ini nanti hari kemudian ini dalam sebelum ini ikan bisa atau message yang dalam gimana nanti animal nenek putih prisma warga nang goda hari api ya prisma warga goda api ya kata ya kita hai panti ya sahai kalau hai panti tata ala ekor prisma yang kena kita lagi kena kan nih A haraskade cikona kar prisma haraskade cikona kar prisma gana vitarai gana gana on homeka gana vitarai gana gana prisma yanikang gedara wahale wage samahara gewalla wahala nang hande hita ganna ba eke eka vidiyata tiyana one denni plan wahala wala tiyenne etakota mena me wage ekak prisma kiyala kiyanne hari prisma puthe මේ පැත්තෙන් බලුවම ත්‍රිකෝණය මේ පැත්තෙන් බලුවම ත්‍රිකෝණය මෙන්න මේ පැත්ත තියෙන පුතේ ඍජු කෝණාශ්‍රය මෙහි ඍජු කෝණාශ්‍රය මෙහි ඍජු කෝණාශ්‍රය හරි ඔයාලට වර්ගඵලය හොයන්න තියෙන කොටස් ටික මම මේ පෙන්නේ ප්‍රශ්නයක් මෙහෙමයි ඒකේ හැඩය ඒකේ වර්ගඵලය හොයන්න වෙන කොටස් ත්‍රිකෝණාකාර මූණක් දෙකක් තියෙන එක වගේම ඍජු කෝණාශ්‍රාකාර මූණක් තුනක් තියෙනවා. හැබැයි ඒ තුන එක වගේම කියලා කියන්න බෑ. හරි. ඍජු කෝණාශ්‍රාකාර මූණක් තුන වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා පුතේ මේකට නිශ්චිත සූත්‍රයක් නැහැ. ප්‍රිස්මයකට නිශ්චිතවම සූත්‍රයක් නැහැ වර්ගඵලය දෙවීම සඳහා. අපි අර මේවයි වෙන වෙනම හොයන්න ගන්න නිසා AA කොටස් වලට අනුව වර්ගඵලය හොයාගන්න තමයි කියන්නේ. හරි AA කොටස් වලට අනුව වර්ගඵලය හොයන්න තමයි කියන්නේ. දැන් පුතේ මේ ප්‍රිස්මයේ වර්ගඵලය හොයන හැටි මම කියලා දුන්නොත් 8 cm 6 cm 12 cm මරපදී මේ තියෙන ප්‍රිස්මයේ පුෂ්ඨ වර්ගඵලය හොයන්න කියලා කිව්වොත් මේක ඝන ප්‍රිස්මයක් නා මේක ඝන ප්‍රිස්මයක් නා මේකේ මුළු පුෂ්ඨ වර්ගඵලය හොයන්න කියලා කිව්වොත් ඔයාලා මෙහෙම හොයන්න ඕන කොහොමද මේක කොටස් කොටස් හැබැයි මතක තියාගන්න ඕනේ මෙන්න මේ ත්‍රිකෝණයයි අර එහා පැත්තේ පේන ත්‍රිකෝණයයි නම් දෙකම එක වගේ තමයි. මොකද ප්‍රිස්මයක ත්‍රිකෝණ දෙක එක වගේමයි. හැබැයි එහා ඍජු කෝණාශ්‍රය තුන වෙනස් වෙන්න පුළුවන්. දැන් මේකෙත් වෙනස්. හරි මේකෙත් වෙනස්. පුතේ අපි හොයන්නේ මේකේ මුළු පුෂ්ඨ වර්ගඵලය. මුලින්ම ත්‍රිකෝණ දෙකේ හොයාගෙන ඉන්න. ත්‍රිකෝණ දෙකේ වර්ගඵලය. ත්‍රිකෝණ දෙකේ වර්ගඵලය. දැන් පුතේ ත්‍රිකෝණයක වර්ගඵලය වෙන සූත්‍රය ඔයාලා දන්නවනේ දෙකෙන් එකයි h නේ ත්‍රිකෝණයක වර්ගඵලය හැර දෙකෙන් එකයි h මෙතන තියෙනවනේ ත්‍රිකෝණ දෙකක් ඒක නිසා මේක ගුණ කරන්න ඕන දෙකේ දැන් දෙකෙන් එකයි a කියලා කිව්වේ ආධාරක පාදයේ
මේ පේන ත්‍රිකෝණයේ ආධාරක පාදයේ පුතේ 6යි ඒක නිසා 6 ගුණ කිරීම මේ පේන ත්‍රිකෝණයේ H එතන පුතේ වැඳ දීලා 8යි කියලා 8යි එහෙනම් ලම්බ උස 8යි ගුණ කිරීම ත්‍රිකෝණ දෙකක්නේ දෙකෙන් ගුණ කරනවා මෙතන පුතේ මේ දෙකට දෙකේ 1යි දෙකට දෙකේ 1යි एक वाला खाया हाया ही हाया वाला का टा हाथली सटा वाला के का हाथली सटा एक एम बेदुआ हाथली आटाई सेंटीमीटर वार्ड अनुपदे त्रिकोण देखे वार्ड पाले हुए हैं ये टा अमतर वापिले तीनों तो के रिजुकोणास तूनत वार्ड पाले हुए हैं रिजुकोणास तूनत रिजुकोणास तूने वार्ड पाले විදුකෝණාස තුනේ වර්ග කරේ. පුතේ මේ පැත්තේ පේන මොනවාද විදුකෝණාසය? ඒ විදුකෝණාසයේ දිග 15යි. පළල මෙතන 12යි මෙතන 12යි. එහෙනම් 12 වරක් 15. 12 වරක් 15. එකක්. අර එහා පැත්තෙන් තියෙන එක. ඒකෙත් පුතේ දිග 15යි පළල 12යි. දිග 15යි පළල 12යි. එහෙනම් මේ වගේව දෙකක් තියෙනවා. එකතු කිරීම. පළල පැත්තේ තියෙන විදුකෝණාංශයක් නේ. ඒතර පළලේ තියෙන විදුකෝණාංශ වර්ගඵලය හොයද්දී ඒකේ දිග නම් 15ම තමයි. හැබැයි පළල කීයද? පළල 6යි. එහෙනම් 15 වරක් 6යි. අනුගුති දැන් පොලිටික සිදු කරාම ත්‍රිකෝණාසාකාර මුණක් තුනේ වර්ගඵලයේ කොයමු අපි 12 සරක් මෙතෙන් ගුණ කරන්න ආව දෙසි දෙවරක් 15 30යි 30 වරක් 12 30 වරක් 12 ධන 15 සරක් 6 90යි පුතේ 30 වරක් 12 මේ බිඳුව දාගෙන ගියම තුනෙන් විතරක් ගුණ කරන්න 3 වරක් 12 36 360 ධන 90 360යි 90යි එකතු කරාම 450. 450. දැන් පුළුවන් අපිට මුළු පුස්ත වර්ගඵලය සොයන්න. කොහොමද හොයන්නේ? මෙතන තියෙන 48. ත්‍රිකෝණ දෙකේ. මෙතන තියෙන 450. ඔය දෙක එකතු කරාම 498 සෙන්ටිමීටර වර්ග. ඕනෝමයි. උදේ මේ ඝන කිස්මයේ පුස්ත වර්ගඵලය සය. හරි. ලියන්නකෝ මෙහෙම ප්‍රශ්නය. ලියන්න මෙහෙම ප්‍රශ්නය. කිස්මේ කියන මාතෘකාවේ ඇති. පහත දී ඇති. පහත දී ඇති. පහත දී ඇති. එක් එක් ඝන කිස්මවල एक एक गाने तीस्म वाले मूल पुष्ट वर्ग पाले से आने एक एक गाने तीस्म वाले मूल पुष्ट वर्ग पाले से आने एक एक गाने तीस्म वाले मूल पुष्ट वर्ग पाले से आने एक एक गाने तीस्म वाले මුළු පුස්ත වර්ගඵලය සය. හරියුදී රූපසටහන ඇඳගන්න ඇඳගෙන හොයන්න. කීයටද ක්ලාස් ඉවර වෙන්නේ? 9ට තමයි බලාපොරොත්තු ඉවර කරන්නේ.
ඉවරයිද හැමෝම ඉවරයිද නෑ සර් හා කෙනෙකුද මේ රූපේ මකන හොද ආ රූපේ විතරයි මකන්නේ රූපේ විතරයි රූපෙන් අස්පාගෙට ඇඳගත්තේ ඔයි හරි කෙනෙකුට ටක් ගන්න ඇඳගන්නේ මෙන්න වෙලාව යනවා මේ ත්‍රිකෝණේ රූපේ අඳින්නේ වෙනද නේ මේ ත්‍රිකෝණයක් ඇඳපුද ඒ ගන්න ත්‍රිකෝණයක් පොඩ්ඩක් උඩට කරලා ඇඳා උඩ යා කරා මෙතන ඒක කඩේරක් යා කරා මෙහෙම යා කරා ඊට පස්සේ මේකත් කඩේරි කරන්න පුළුවන් එතකොට තමයි ප්‍රිස්මයක් වගේ දෙන්නේ මම මේක දීලා තිබුණේ පුතේ ලම්බ උස දීලා තිබුණේ මේ 8යි කියලා මේක 6යි කියලා මෙතනයි මෙතන 12 12 කියලා මේක සමානයි ඔය මෙතන 15යි කියලා පුතේ දාගන්න දරද ටික හරි සර් හරි දැන් මකන්න හොදේ ඔනකොට ඔයාලට දෙවනි ගන්න උත්සාහ කරන්න අනිත් කට්ටිය හදලා ඉවරන්න දෙක මෙතන 12යි මීටර් මෙතන 10යි මීටර් මෙතන 13යි මීටර් මෙතන 20යි මීටර් ඔන උත්සාහ කරන්න හදන්න මගේ බල කරන්නේ නැහැ හරියටම හදන්න කියන්නේ හදන්න හොදේ හදන්න හැමෝම සර් ලම්බ උස 12 ලම්බ උස 12 පුතේ ඔය ලම්බ උස 12 සර් 30 ගුණ කිරීම 12 කියලා තියලා ඉලිය තියෙනේ එතන උඩ ලියලා තියෙන මොකද්ද මෙතන උදේ ඔව් ඔව් මෙතන තියෙන්නේ ඍජු කෝණාංශ 3 වර්ගඵලය ඍජු කෝණාංශ 3 වර්ගඵලය මේ පැත්ත එහා පැත්ත යන්න පල් ඍජු කෝණාංශ 3 වර්ගඵලය මේ තියෙන්නේ මුළු පෘෂ්ඨ වර්ගඵලය මුළු පෘෂ්ඨ වර්ගඵලය ඉවරයි මේ ගානේ උත්තරේ එවන්න දැන් 40 ඉවර නම් එවන්න උත්තරේ හොඳේ 840යි කියලා එක දරුවෙක් කියවලා තියෙනවා සමාධි ලෝචන ලෝචනා මේ දුරන් කියන 840 කියලා මද්ද චන්දරා විල්ලු මද්ද චන්ද ඕසර් ඕසර් 8740 කියලා එවන්නේ ඔයි
sorry atasiya tadi ha kesa hari sir podak kinna pithak hari hari dinuk atasiya 49 waradilada ema naththam oyata ena uttare ekada අනිත්‍ය හැමෝම 840යි කියන නිසා ඔයා පොඩ්ඩක් බලන්න කායින්ද මදුෂා 840යි ආයිත්‍ය වෙදිනු කාට 849යි කියලා හොඳේ ආ 840යි හරි හැමෝම උත්සාහ කරන්න පුතේ හැමෝම අපිට එතකොට හැමෝටම 840 ආව නම් හොඳයි හොඳද එතකොට ආපු නැති අය බලන්නේ එහෙම උනේ කියලා පුතේ ත්‍රිකෝණාකාර මුහුණක් දෙකක් අනිවාර්යෙන් ප්‍රිස්මයේ තියෙන ත්‍රිකෝණාකාර ප්‍රිස්මේ නම් අනිවාර්යෙන් ත්‍රිකෝණාකාර මුහුණක් දෙකක් තියෙන ඒ දෙකම එක වගේ ඒක නිසා දෙකේ එකසරේ හොයන්න පුළුවන් ත්‍රිකෝණ දෙකේ වර්ගඵලය සමානයි දෙකෙන් එකයි AH ගුණ කිරීම ත්‍රිකෝණ දෙකක් නිසා දෙකෙන් ගුණ කරනවා දැන් මේක මෙහෙමයි දෙකෙන් එක ගුණ කිරීම A කියලා කියන්නේ පුතේ ආධාරක පාදයේ ත්‍රිකෝණාකාර මූණතේ ආධාරක පාදය 10යි මීටර H කියන්නේ ලම්බ උස පුතේ ත්‍රිකෝණාකාර මූණතේ ලම්බ උස 12යි ගුණ කිරීම මේ වගේ දෙකක් දෙකට දෙකේ එකයි දෙකට දෙකේ එකයි ඍජුකෝණාශ්‍රාකාර මුහුණක් තුනේ වර්ගඵලය ත්‍රිකෝණාකාර මුහුණක් තුනේ වර්ගඵලය ඔයාලට තේනව ඇති මේ හැම ත්‍රිකෝණාශ්‍රයකම දිග 20යි ඒක ප්‍රිස්මයක එහෙම තමයි හොඳේ ප්‍රිස්මයක හැම ත්‍රිකෝණාශ්‍රයකම දිග එක වගේ එකාගයක් එයි පළල වෙනස් වෙන්න පුළුවන් මේකෙත් වෙනස් මේ පැත්තේ පළලයි එහා පැත්තේ පළලයි එක වගේ එතකොට එපැති දිග 20යි පළල 13යි පළල 13යි එතකොට ඒ වගේම දෙකක් තියෙනවා දිග 20යි පළල 13යි ඒ වගේ දෙකක් තියෙනවා එකතු කිරීම යට ත්‍රිකෝණාශ්‍රයක් තියෙනවා ඒකේ වර්ගඵලය වෙද්දි දිග 20යි පළල 10යි 20 වරක් 10 සුළු කරන්න පුතේ දෙවරක් 13 26යි 26 වරක් 20 එක සැරේටම ගුණ කරලා දැම්මත් කමක් නෑ මේක හොඳේ 20 26 වරක් 20
දන්න විසිවරක් දහය දෙසීයයි. විසිහය විස්සෙන් ගුණ කරාම මෙන්න බිංදුව දාගෙන දෙකින් විතරක් ගුණ කරනවා. දෙවරක් හය දොළහින් දෙක ඉතුරුයි එකක් දෙවරක් දෙක හතරයි අර ඉතුරු වෙච්ච එකයි පහයි 520යි. දන 200යි. 520යි 200යි එකතු කරාම 720යි මීටර් වර්ග. ආපවෝක ගත්ත විදිහ කියලා දෙන්නකෝ. මේ මුහුණත්වල වර්ග ඒ කියන්නේ එකතු කිරීම මුහුණ කිරීම ගත්ත. හරිද මේමය. දැන් ත්‍රිකෝණාශ්‍ර ඔනකදී මේ තියෙන්නේ ප්‍රිස්මය. එදිනේ ප්‍රිස්මය මේ ප්‍රිස්මයේ පුතේ ත්‍රිකෝණාශ්‍රාකාර මුහුණක් තුනක් තියෙනවා කියලා මං කිව්වනේ. එකක් මේ අනෙක් පැත්ත මේ පල්ලත් එහෙමයි. පල්ලත් තියෙන ත්‍රිකෝණාශ්‍රාකාර මුහුණක් ඔයාලා දැක්කොත්. හරි. බලලා මේකෙන් කුවරයක් පොඩි. එතකොට පුතේ මේ ත්‍රිකෝණාශ්‍රාකාර මුහුණක් තුනේ වර්ගඵලයක යද්දී දැන් මේ අපි ඇඳලා තියෙන එකේ මේ පැත්තයි දෙකම එක වගේ. ඒකට හේතුව තමයි දිග 20යිනේ කොහොමද මේ කියේම. පළල පුතේ බලන්න මේ ඉරයි සමානයිනේ. දිගින් සමානයි කියලා දීලා තියෙනවනේ. ඒක නිසා මේ පැත්තේ දිගත් 15යි පළල දිග 20යි පළල 13යි. 20යි පළල 13යි. ඒ වගේ දෙකක් තියෙනෝනේ. ඒක නිසා දෙකෙන් ගුණ කරනවා. දැන් පල්ල වෙනස්. පල්ලේ දිග 20 තමයි. හැබැයි පළල මේ තියෙන පුතේ පල්ලේ පළල. ඒක ඇන්දම තමයි මේ හැඩේ ඉන්නේ. පල්ල 10යි මේ 20වරක් 10යි. දැන් ත්‍රිකෝණාශ්‍ර තුනම හරිනේ. මෙතන දෙකයි මෙතන එකයි 3යි. ගුණ කරන්නේ දෙවරක් 20 දෙවරක් 13 26යි 26 වරක් 20 26 වරක් 20 520 20 වරක් 10 200යි පස්සේ එකතු කරනවා 720 දැන් මුළු වර්ගඵලය හොයද්දි මුළු පෘෂ්ඨ වර්ගඵලය සමානයි 120යි 720යි 120 දන 720 එකතු කරාම 840යි මීටර් වර්ග. ඔව්. ඇදලි අපි හදමු තව. ලියන්න ඊළඟ ප්‍රශ්න. ඇඳ ගන්න. හොඳයි ලියන්න නේ. හදා ගන්න. හා හා හා. මේක වැඩි කරන්නේ මේ මකන්න හොඳේ රූපේ. මේ වෙනසනේ 3 cm 4 cm මෙතන 5 cm බලපදි සොයන්න බලන්න මේකේ මුළු පුෂ්ඨ වර්ගඵලය ආදාරක පාදේ ඒ මොකේද අවිස්කයි ආධාරක පාදේ 13යි නී කියලා කිව්වේ මේකද මේක 3යි හොඳේ ආධාරක පාදේ හරි මොකද මේ පාදේ මේ 3යි කියලා තියෙන්නේ
මෙතන 3 මෙතන 4 මෙතන 5 මෙතන 10 3 4 5 10 ආධාරක පාදයේ 5යි ඉන්නේ නෑ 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 ආධාරක පාදයේ 5 ගත්තොත් එම ලම්බුස ගන්න ගොඩක් දුක් විඳිනවා ඒක ආධාරක පාදයේ 5 ගන්න එපා පරිදි කෝණික කෝණයක කොහොමද වුණොත් මොකද්ද ආධාරක පාදයට ගන්නෙ මොකද්ද ලම්බුසට ගන්නෙ කියලා මතක් වෙනවා විස්කා Yang dikikun oleh warga kepalian, soya lah namanya mitin tawe, nanti. Anu teri wala, ikasi mitin dekai warga sendi mitin ki. Ekasiya 32 varga centimeter kiyala thawa indanne kiyala ravidu enusith ehema kiyana nisa kawuda ape meya poddak aayi sarakala balanna uttare diya kesha kesha aayi balanna puthe uttare 100 me 32 poddak aayi vimana ko kiyanne uttare kohomai vimana Denungan, ekasi visi ya kai. Denungan, ekonomi yang mulai. Kasi ya hatta dekai, ke ekonomi dari mana? Mana sih ini? Orang balana kau ina? Apa yang ada? Lohcan ekasi visi ekai. Average average kan ikut utte ya karena yang lagi itu boleh kayak ikut utte ini sah. Mana boleh? Balan deh. Mereka baru ke paling itu yang dibuat. Hamba yang lagi kalingan yang lagi tikon lagi istilah yang lagi ini. Tikon deke baru ke paling. Sute deke nekar eh deka ini sah tikon ay deke ini loh. Tikon deka apa bisa main dekeng guna karena nanti jatuh suci dia nih dekeng deka e tikon ini keluar kepala. Dan madu bahas ini dekeng deka i e ada apa aja yang mau kata kan nih? Putih deh. Aha ada apa aja yang kalian nang? Oh puna. Anak. Tuna kok ada lagi anak pulang ada apa aja di sini? Paha kan nanti? Muka dah ada apa aja yang lampu sedih lah nih? Eh nanti mah dia lagi yang nol lampu sedih. Eh mah dia lah nih? එහෙනම් පුතේ මතක තියාගන්න ඍජුකෝණී ත්‍රිකෝණයක පුතේ ගොඩාක් වෙනවට ආධාරක පාදයටයි ලම්බුසටයි දෙකටම ගන්න පුතේ ත්‍රිකෝණයේ පාද දෙකක් හැබැයි එහෙම දීලා තිබුණොත් හරි දැන් ඔයාලට පේනවා මේ ඍජුකෝණයට සම්බන්ධ පාද එකම දීනනේ එකක් ආධාරක පාදයට ගන්න පුළුවන් අනෙක ලම්බුසට ගන්න පුළුවන් මේක ආධාරක පාද නම් මේක ලම්බුස නම් මේක ආධාරක පාද එහෙම මාරු කරලා ගන්න පුළුවන් දමුදී ආතාරක පාදයේ 3යි කියලා ගන්න පුළුවන් ලම්බුස 4යි කියලා ගන්න පුළුවන් ඒ ඍජුකෝණී ත්‍රිකෝණයක එහෙම ගන්න පුළුවන් ගුණ කිරීම දෙක දෙක දෙකේ එකයි දෙක දෙකේ එකයි
එක්වරක් තුන තුනයි තුන් වරක් හතර 12යි 12 වරක් එක 12යි සෙන්ටිමීටර වර්ග ඔන්න මයික් එක ඕෆ් කර කර හරිද පුතේ ඊළඟට පුතේ ඍජු කෝණාංශ 3 වර්ගඵලය ඔන්න මගේ බටා හොඳට අහගන්න ඍජු කෝණාංශ 3 වර්ගඵලය සොයද්දී මේකේ ඍජු කෝණාංශ තුන තුන් විදියක් ප්‍රෙමිල එතකොට ඍජු කෝණාංශ තුන තුන් විදියක් තියෙනවා මේ හැම එකේම දිග 10යි හැබැයි පුතේ මේ පැත්තේ එකේ මේ පැත්තේ තියෙන ඍජු කෝණාංශය පළල 5යි අපිට නොපෙනෙන පැත්තේ පළල 4යි පළල පැත්තේ පළල 3යි අන්න ඍජු කෝණාංශ 3 පළල වෙනස් වෙනවා 3 3ක් තියෙනවා ඒක නිසා අපි 3 වෙන වෙනම හොයන්න ඕනේ දිග 10යි මේ පැත්තේ අපිට පේන්නේ පළල 5යි එකතු කිරීම අර එහා පැත්තේ දිග 10යි පළල 4යි පළල 4යි දාන පළල දිග 10යි පළල 3යි එකතු කිරීම වලට කලින් ಗುಣ කිරීම කරලා ඉන්නවා 10 වරක් 5 50යි 10 වරක් 4 40යි 10 වරක් 3 30යි 50යි 40යි 90යි 90යි 30යි එකතු කරාම 90යි 30යි එකතු කරාම 120යි සෙන්ටිමීටර වර්ග දැන් මුළු පෘෂ්ඨ වර්ගඵලය සමානයි 12යි 120යි එකතු කරන්න ඕන 12යි 120යි එකතු කරාම 132යි සෙන්ටිමීටර වර්ග දැන් මෙයා 122 ආපුවා ඉන්නෝනේ දැන් මගෙන් අඩුපාඩුවක් කළා නම් කියන්න බලන්න මොකක් හරි මොකද 122 ආවේ ගොඩක් වැඩ 122 දැන් මම 5 වෙනකොට 4 අරගෙන 5 වෙනකොට 4 අරගෙන හා හා එතකොට දිනු කරත් එහෙම දුනේ 5 වෙනකොට 4 අරගෙන මට ආවේ 121. හරි ඔව්. 122 ආපුවා හිටියේ හොයි. තවත් හතර ගන්න. පුතේ මෙහෙමයි. මේකේ පුතේ පළල වෙනස්. හොඳේ ඍජු කෝණාංශ තුනේ පළල තුනක් තියෙන්නේ. ඒක නිසා වෙන වෙනම තුනේම යනවා. ඉතල අර එක කොහෙල දෙකින් මුල් කරලා එහෙම සමහරලාට තුන මේක විදියක් වෙන වෙලාවට තියෙනවා. හරි. අපි යමු තව ගානකට. මේක විතරක් මකන හොඳේ රූපේ ඇඳලා යටි හැමෝම එන 13යි මීටර් මෙතන 5යි මීටර් මේකේ 20යි මීටර් හා හොයන්න බලන්න මේකේ පෘෂ්ඨ වර්ගඵලය මුළු පෘෂ්ඨ වර්ගඵලය ඔන්න ෂෝක් ගන්න උත්සාහ කරන්න හැමෝම ඇස් අරගෙන බලන්න ඉන්නෙන් බලන්න එපා හොඳේ අපි ඉතින් සාදරයෙන් යන්න මොකද අහන්න පුදි ප්‍රශ්නයක් නම් සර් පයිතගරස් ප්‍රමේයෙන් හදන්න ඕන ආන්න පයිතගරස් මාත්‍ය මුතුන් මිත්ත මතක් වෙන්න ඕන මේ ගානේ පුතේ වර්ගඵලය හොයන්න යනකොටම මුතුන් මිත්ත මතක් වෙන්න ඕන
පයිතගරස් මහත්තයෝ ඕන වෙනවා. ඇයි ඒ? පයිතගරස් මහත්තයෝ ඕන වෙන්නේ දෙයි. ත්‍රිකෝණයේ වර්ග පරිශයද්දී මෙන්න මේ පාදයේ ඕන. එතකොට ත්‍රිකෝණී ත්‍රිකෝණයක මේ පාදය හොයාගන්න පයිතගරස් මහත්තය දාන්න. ඒක හොයාගෙන ත්‍රිකෝණයේ වර්ග බලන්න යන ත්‍රිකෝණ දෙක. ඊට පස්සේ මුළු පෘෂ්ඨ වර්ග බලන්න. එතකොට ආධාරක පාදයට ගන්න වෙන්නේ මේ පාදය ආධාරක පාදයට එතකොට පයිතගරස් ප්‍රමේය දාලා මේ පාදයේ දිග හොයාගෙන ඉන්න ඕනේ කොබලන් මේ පාදයේ දිග කාට හරි ආවද කියලා කියන්න බලන්න. ඔව් සර් ආවා. ඔව් සර්. කීයද? 12. දැන් මේ ඒ 12 කෝය ගන්න ඉස්සරහට කරගෙන යන්න 12 කු නැති අය විතරක් 12 ගන්න විදිය මතක නැති අය විතරක් පොඩක් බලන් ඉන්න. ඔතේ ඒ අය එක ගන්න හැටි බලාගෙන ඉඳලා ඊට පස්සේ තුන ටික හදා යන්න. මෙලකදී මේ ත්‍රිකෝණී ත්‍රිකෝණී වර්ගඵලය හොයන්න නම් ආධාරක පාදයේ ලම්බ උසය දැනගෙන ඉන්න ඕනේ. ආධාරක පාදය දන්නේ නැහැ මේක ආධාරක පාදයට ගන්න නම් ඉතින් ලම්බ උස දීලා තියෙනවනේ එහෙම දීලා නැහැ ඒක නිසා අපිට මේ පාදය අනිවාර්යෙන්ම අපිට හොයාගන්න වෙනවා එතකොට මේ පාදය හොයාගන්න ත්‍රිකෝණී ත්‍රිකෝණයක පුතේ පයිතගරස් මහත්තයා කිව්වා කර්ණයේ වර්ගයට සමාන ඉතිරි පාද දෙකේ වර්ගවල එකතුව කියලා අන්නේ ප්‍රමේය භාවිතා කළා තමයි හොයන්නේ පයිතගරස් ප්‍රමේයය දාන්න පයිතගරස් මහත්තයා a වර්ග දාන්න b වර්ග සමාන c වර්ග කියලා a වෙනුවට දාන්න b වෙනුවට දාන්න ත්‍රිකෝණයේ සම්බන්ධ පාද දෙක එකක් 5යි 5 වර්ගය අනෙක x x වර්ග දාන්නේ නැති එක c අනිවාර්ය කර්ණය දාන්න ඕනේ ත්‍රිකම පාදය 13 වර්ගය දැන් පුතේ 5 වර්ගය 25යි x වල වර්ගය දාන්නේ නැහැ 13 වර්ගය 169යි x වර්ග x නම් හොයන්න ඕනේ මේ 25 එහා පැත්තට ගෙනියනවා 169 අඩු කිරීම 25 විදියට අඩු කරාම පුතේ 144යි ඒ ආව x වර්ග වලට දැන් x වර්ග නෙමෙයි x නේ හොයන්න ඕනේ x හොයන්න ඕන නම් වර්ගයත් එහා පැත්තට ගෙනියනවා 144 වර්ග මූලය විදියට වර්ගයන් එහා පැත්තට වර්ග මූලය විදියට ඒක 144 වර්ග මූලය 12යි සෙන්ටිමීටර් ආන්න මෙතෙන් එතකොට 12යි සෙන්ටිමීටර් දැන් පුළුවන් මුළු පෘෂ්ඨ වර්ග ඵලයසය හැමෝම උත්සාහ කරන්න උමේෂා කියන 660යි කියලා තවදරුයි මදුබාෂිනී 760යි කියන සම්මානි කියන 660යි කියලා අනේ මම දන්නේ නැහැ ඒක ඇයිගේ උත්තර කියලා නිසා මට හිතා ගන්න කේසානේ 820 ලුවා
Ruwini, dek kemarin kasih juga dalam godak pelan. Hai sih, hari ini kamu lagi ngadar nanti nangka, mana barang ini? Enusi, hai sih, hai hari. Orangnya, putih, cikona karena dua nanti ke muli mau ya kan warga pali. Cikona deke warga pali. Cikona deke warga pali, mana putih deke ini kayak H. Ewaki deka kisa deken guna kano deken nekai ekele kiani adar kapade puteni tikone adar kapade dolaha gana puluan lambu se paha gana puluan emratan adar kapade paha ragin lambu se dolaha gana puluan dolaha guna kini ma paha guna kini ma ai deka deka deke deka deka deke deka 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 ඊට පස්සේ ත්‍රිජුකෝණාස්රාකාර මුහුණක් තුනේ වර්ගඵලය ත්‍රිජුකෝණාස්රාකාර මුහුණ තුනක් තියෙන පුතේ තුන තුන් මිදියක් හැබැයි එකේම දිග 20 තමයි හැබැයි පළල එකක 13යි එකක 5යි එකක 12යි ඒක හොඳට තේරුම් ගන්න හරි තුන තුන් මිදියක් පළල වෙනස් තුනේ ත්‍රිපුතේ Diga bisa yuk kogem, diga bisa. Eka ka palala dahatunan. Eka tu girim, eka warga pala yuk wap. Ini pasti anitnya ke diga bisa yuk palala pahai. Diga bisa yuk palala pahai. Dan. Palala ke diga bisa yuk palala dolahai. Diga bisa yuk palala dolahai. Visiwarak dahatunan. Visiwarak dahatunan. Bintu ada agak tuh diwarak dah tuh nggak lupa visi hanya visi ya ada. Eka tuh kiri. Visi warak pah siya. Dan visi warak dolah. Bintu ada agak tuh diwarak dolah visi hati lah visi ya hati lah. Orang kan orang eka tuh karena hari lezi. Visi ya ada, visi ya sih. Eka tuh kan mata dia ya ada, siya, visi ya, hari siya, pan siya, pan siya, visi ya, hari siya. Ini ketukaran pulau yang menentang ini ketukaran. Nanti bintu ay bintu ay bintu ay, hatarai bintu ay hatarai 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 dahai bintu itu Eka. Eka ay medika ay tunai tunai Eka ay hatarai hatarai deka hai. Hai si. Then centimeter warga A A itu kona satu ini. Dan puluhan putih mulu rupai warga pali. Mulu rupai warga pali. Samanai. Metanawa hatai trikona dekke. මෙතනාව 600යි ත්‍රිජුකෝණාස්ර තුනේ. ඔය දෙක එකතු කරාම 660යි. 660 cm වර්ග. ඔනම පුළුවන් පුතේ ත්‍රිජුකෝණාස්ර තුනේ සහ ත්‍රිකෝණේ වර්ගඵල එකතු කළා මුළු රූපයේ මුළු වස්තුවේ වර්ගඵලය වෙන මුළු පෘෂ්ඨ වර්ගඵලය. මුළු පෘෂ්ඨ වර්ගඵලය හොඳේ. මුළු පෘෂ්ඨ වර්ගඵලය Tadi ini, handa kan putih, adu padu. Api evan utar sir balan nen. Balan oh kami sekarang. Kiwi, gimana dekat tuna? I see head tie. Hari onde? Mungkin balas seri seri itu tim takni takni lagi kian no, onde?
පතුල සමචතුරස්‍රාකාර පිරමීඩය. පතුල සමචතුරස්‍රාකාර පිරමීඩය. පතුල සමචතුරස්‍රාකාර පිරමීඩය. දැන්පතේ පතුල සමචතුරස්‍රාකාර පිරමීඩය කියලා විශේෂ කරලා කියන්නේ පතුල සමචතුරස්‍රාකාර පිරමීඩ ඇරෙන්න පතුල ඍජු කෝණාස්‍රාකාර ඒවා තියෙනවා හොඳේ එතකොට විවිධ විදිහේ පිරමීඩ තියෙනවා අපි ඉගෙන ගන්න පතුල සමචතුරස්‍රාකාර ඒව විතරයි තෝනේ කන්දි නැටි මගෙන් අහන්න එපා ඔයාලා කොහොම හරි අඳ ගන්න මෙහෙම වුණා හොඳේ ඔය විදිහට පිරමීඩ දැන් මේ බලන්න ඉන්න කොට බලාගෙන ඉන්න. එතකොට මේ පතුල සමචතුරස්‍රාකාර. කොහෙද? දැන් මුදේ. දැන් මෙහෙම එක කුෂ්ඨ වර්ගඵලය හොයන්නේ කිව්වම අපිට මුහුණ ත්‍රිකෝණ හතරක් තියෙනවද? ඔව්. ත්‍රිකෝණ හතරක් තියෙනවා. හරි. ත්‍රිකෝණ හතර. දැන් මුදේ මේක එතකොට මුහුණත් ඔක්කොම කීයක වර්ගඵලය හොයන්න තියෙනවද? අර අපේ කෙලිවැටි කිව්ව ත්‍රිකෝණ ආර ත්‍රිකෝණ මුහුණක් හතරකයි සමචතුරස්‍රය පහක පතුලේ තියෙන සමචතුරස්‍රයක් අන්න මුහුණත් පහක වර්ගඵලය සොයන්න තියෙනවා දැන් මුදේ පතුල සමචතුරස්‍රය උතර පතුලේ වර්ගඵලය වෙන එක හරි ලේසි පැති වලින් තියෙන ත්‍රිකෝණ ත්‍රිකෝණ වල වර්ගඵලය වෙන එක පහයි හරි එතකොට මේ වර්ගඵලය හොයන්න මේක ඕන වෙනවා අපිට. පතුලේ පැත්තක දිග සිම්පල් AO. පැත්තක දිග O. ඊළඟට උනේ මේ ත්‍රිකෝණාකාර මුහුණට ඇල උස ඕන. ඇල උස මේක කියන්නේ. උස නෙවෙයි හොඳේ. උස දෙන්නේ මෙතනින්. ඒක පරිමාවෙදි කියා දෙනවා උස ඕන වෙනවා. අපිට ඕන ත්‍රිකෝණයක උස. ඒක නිසා අපි ඒකට කියන්නේ ඇල උස කියලා. ඇල උස. නැත්තම් ත්‍රිකෝණාකාර මුහුණටක ලම්බ උස මේ. ඒක L කියලා අපි දාගන්න. L. මොකද ලම්බ උසට x දාන්නේ නැහැ. ත්‍රික් මේකේ උසට x දාන්න වෙනවා ඉස්සරහදී අපි ඉස්සරහ පාඩමේදී. ඒක නිසා L උස නැත්තම් ත්‍රිකෝණාකාර මුහුණේ ලම්බ උසට සිම්පල් L කියලා දාගන්න. දැන් මෙතන එහෙමයි මේකේ වර්ගඵලය කියන්නේ. පතුලේ වර්ගඵලය මුලින්ම හොයාගන්න. පතුලේ වර්ගඵලය පතුලේ මොකක්ද තියෙන්නේ උටේ සමචතුරස්‍රයන්නේ සමචතුරස්‍ර වර්ගඵලය හොයන්නේ පැත්තක දිග ගුණ කළානේ පැත්තක දිග ගුණ කළානේ එතකොට AA වලින් ගුණ කළානේ AA වලින් ගුණ කරාම A වර්ග
ඔන්න පතුලේ වර්ගඵලය. ඊට පස්සේ පුතේ ත්‍රිකෝණාකාර මුහුණත් වල වර්ගඵලය. ත්‍රිකෝණාකාර මුහුණත් වල වර්ගඵලය. දැන් ත්‍රිකෝණාකාර මුහුණතක වර්ගඵලය හොයන්න පුතේ ත්‍රිකෝණයක වර්ගඵලය කියන්නේ දෙකෙන් එකයි AH කියලා. ඒ වගේ මුහුණත් හතරක් තියෙන නිසා හතරෙන් ගුණ කරනවනේ. හතරෙන් ගුණ කර. දැන් මේකට මේක තමයි සූත්‍රය සාමාන්‍ය ත්‍රිකෝණයක වර්ගඵලය වෙන සූත්‍රය දෙකෙන් එකයි AH. එතකොට අපි දෙකෙන් එක වාරයක් A. ඒ කියන්නේ ආධාරක පාදයෙන් පුතේ ත්‍රිකෝණයක ත්‍රිකෝණයක ආධාර පාදයෙන් මෙන්න මෙහෙමයි ත්‍රිකෝණයක් තියෙන පුතේ ඔය ත්‍රිකෝණාකාර මුහුණත එක මුහුණතක් ගත්තොත් ඒකේ ආධාර පාදේ A. A A A A ලම්බ උස L ආධාරක පාදය A ලම්බ උස L ඒ වගේ හතරක් හතරෙන් දෙකට එකයි සූත්‍රය හදාගන්න පෙන්නන්නේ හතරට දෙක කියව දෙකයි දැන් මේ මේ ටික ගුණ කරාම එක් වරක් A එකයි A L වලින් ගුණ කරාම AL ඒක දෙකෙන් ගුණ කරාම දෙකයි AL දෙකයි AL මේ ආවේ ත්‍රිකෝණාකාර මුහුණත් වල වර්ගඵලය. දැන් පුළුවන් අපිට පතුල සමචතුරස්‍රාකාර පිරමීඩයක මුළු පෘෂ්ඨ වර්ගඵලය සඳහා සූත්‍රයක් ලියන්න. ඒ තමයි පතුලේ A වර්ග වටේ ත්‍රිකෝණාකාර මුහුණක් හතර දෙකයි AL දෙකයි AL ඔන්න පුතේ පතුල සමචතුරස්‍රාකාර පිරමීඩයක මුළු පෘෂ්ඨ වර්ගඵලය A වර්ග ධන දෙකයි AL කියලා සූත්‍රයක් හදාගන්න පුළුවන්. ඒක තවදුරටත් ඔන්න කෙටි කරගන්න පුළුවන් මෙන්න මේ පොදු A අකුර වරහණක් දාන ඉවතට අරගෙන මෙතන A ධන දෙකයි L කියලා ඔහොම තවදුරටත් කෙටි කරගන්නත් පුළුවන්. එහෙම කෙටි කරගත්ත බැරි වුණත් කමක් නැහැ. මේව මතක තියාගන්න. පතුල සමචතුරස්‍රාකාර පිරමීඩයක මුළු පෘෂ්ඨ වර්ගඵලය A වර්ග ධන 2යි. ඔයාලගේ රචනා කොටස දිහාම මේ සූත්‍රය දෙනවා. එහෙම නැතුව කෙටි ප්‍රශ්නයක් අහුවොත් සූත්‍රය මතක තියාගෙන යන්න ඕනේ. ඒ නිසා කෝකටත් දැන් කටපාඩම් කරගන්න. A වර්ග ධන 2යි කියන්නේ. එතකොට මේ A කියලා කියන්නේ පතුලේ පැත්තක තියෙන. එතනින් පස්සේ මේ ටික ලියන්න ඕන. හරිද? සිම්පල් A කියන්නේ පුතේ පතුලේ පැත්තක දිග. මේ සිම්පල් L කියලා කියන්නේ සිම්පල් L කියන්නේ ත්‍රිකෝණාකාර මුහුණතක ලම්බ උස. ත්‍රිකෝණාකාර මුහුණතක ලම්බ උස. ඒක ලියනකොට අහගන්න මතක නැතිවෙනවා. ත්‍රිකෝණාකාර මුහුණතක ලම්බ උස. හරි මේකේ උස නෙමෙයි. ඔන්න ඔය ටික දන්න ඔය දෙක දන්න නම් ඕනෑම පතුල සමචතුරස්‍රාකාර පිරමීඩයක වර්ගඵලය ගන්න පුළුවන්. හරි. හදා ගන්න පුතේ. මේ ගණන් ටික ලස්සනට. ලස්සනට රූපය අරගෙන ඔය ටික ලියාගෙන සූත්‍රය කියලා රවුම් කරගන්න. ඊට පස්සේ ගණන් හදමු අපි.
ඉවරයි සර් හැමෝම ඉවරයිද නෑ සර් ආ මේ අවසාන ඉල්ල තියෙන කාර්ය සමජාත්වාස ආකාර පිරමීඩයක මුළු පෘෂ්ඨ වර්ගඵලය හරි ඉවරයිනේ ඔන්න පුතේ ඊළඟ කාරණේ තුනක් අහගන්න මම වැටව් මේ අකමැත්තෙන් උනත් මේක කියන්න ඕනේ ඔයාලා පුතේ මේ දැන් මට දරුවෙ මැසේජ් එකක් දාලා ආදර්ශයෙන් ක්ලාස් වලින් ඉඳලා ඔළුවේ වයර් මාරු වෙලාද කොහෙද මගේ සෝ දැන් මේ දවස්වල දරුවන්ගේ ඔළුවේ වයර් මාරු වෙලා තියෙන්නේ දැන් මේ දවස්වල මම එළියට යන නිසා පන්ති කරන්න දරුවෝ ගොඩක් අය ඔන්ලයින් පන්ති වල සම්බන්ධ වෙච්ච දරුවන්ගේ ඔළුවේ ඇත්තටම වයර් මාරු වෙලා වගේ තමයි ඉන්නේ ඒ අය සමහර අය මටත් උගන්වන්න හදන ගණන්. එතකොට ලංකාවටින් ඉගෙනගෙන එක එක ගුරුවරුන්ගෙන් ඉගෙනගෙන ඒ අය හිතනවා ඔයාලත් එහෙම ඇති සමහර විට අපි ඔක්කොම දන්නවා කියලා. එතකොට පුතේ එහෙම නැහැ. මම දන්න බහුතරයක් දැන් පන්ති වලට එන දරුවෝගේ ඇත්තටම ෆෝන් එක පැත්තකින් තියලා හිටපු ඔන්ලයින් වලට පන්ති ඔන්ලයින් වලට සම්බන්ධ නොවුණු දරුවෝ තමයි බැලුවම ගොඩක් අය දක්ෂ අර දරුවෝ පොඩ්ඩක් පහළ වගේ ඉන්නේ. ඒකට හේතුව මේ පන්ති ගොඩාක් වෙච්ච එක. දුවේ පුතේ ඔයාලා පන්ති ගොඩාක් එකට කවලම් කරගන්න එපා. දැන් එක පන්තියක් ඉවර වෙද්දී ගමන් ඊළඟ පන්තියට එහෙම ආවම අර පන්ති ඉගෙන ගත්ත මොකුත් ඔයාලා මතක නැති වෙනවා. ඒක නිසා පුතේ පුළුවන් නේද මේ මට මේ මැසේජ් එක දාපු දරුව මට හිතෙන මගේ පාඩමාලාවට සම්බන්ධ වෙච්ච දරුවෙක්. එතකොට එයා අනිවාර්යයෙන් මේ පන්තියට සම්බන්ධ වෙන්න ඕන. හරි. මේ පන්තියේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න ඕන. දැන් ඕ පසුව ඕ දුවේ පුතේ මේ හැබැයි ඔහොම අපි එහෙම ස්ට්‍රෙස් එකේ ඉඳගෙන එහෙම පීඩනයකින් ඉඳගෙන බලලා වැඩක් නැහැ මේ පන්තිය සම්බන්ධලා. එහෙම වෙලාවට පුතේ මේ පන්තිය මගේ පන්තිය අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න ඕනුණත් කමක් නැහැ. පස්සේ වීඩියෝ එක බලන්න. මොකද අපි වීඩියෝ බලුවා කියලා අපේ දැනුම වර්ධනය වෙන්නේ නැහැ. හරි ඒක එක දෙයක් විතරයි. බලනවා කියන එක ඇහැට පේනවා කියන එක ඉගෙනීමේ එක අංගයක් විතරයි. ඊට පස්සේ පුතේ ඒක ලියන්න ඕන, පාඩම් කරන්න ඕන. එහෙම ගොඩක් වැඩ තියෙන කරන්න. එහෙම උනොත් විතරයි මතකේ රැඳෙන්නේ. වීඩියෝ බලනවායි කියන්නේ එක අංගයක් විතරයි. සමහරවල්ලාට සමහර විෂයන් දැන් ගණිතය වගේ නම් පුතේ බලන් හිටියට වඩා මතකේ තියෙන හැදුවම. දැන් මේ දවස්වල දරුවන්ට බලන් ඉන්නව ඇරෙන්න වෙන වැඩක් නැහැ. ඒ තරම් පන්ති තියනවා ලින්ක් එවනවා ෆ්‍රී. දැන් මමත් ෆ්‍රීනේ. දැන් මේ දවස්වල පාඩමාලා දරුවන්ට කරන පාඩම ඕන දරුවෙක් සම්බන්ධ වෙන්න පුළුවන් කියලා ලින්ක් එක දැම්මා. එතකොට දරුවෝ සම්බන්ධ වෙනවා. සම්බන්ධ වෙන්න. හැබැයි මෙහෙමයි. ඔයාලා ඉන්න මට්ටම ඔයාලා බලන්න දැන් පන්ති වල සම්බන්ධ වෙන තරමටම ඔයාලගේ දැනුම වර්ධනය වෙලාද කියලා. ඔයාලා පේපර් හදන්න ගණන් හදන්න අභ්‍යාස හදන්න දැන් මම අද පාඩමාලා දැන් මේ පාඩම් ටික ගාම ඔයාලා 10 වසරේ පුෂ්ඨ වර්ගඵලය කියන අභ්‍යාස තියෙන පුතේ අභ්‍යාස තියෙන දෙක තුනක්. ඒ තුනම හදන්න ඕන. හරි අද පන්ති වල අර 10ට හරි 11ට හරි අවදිමින් ඉන්නේ ඒවට. ෆෝන් එකේ ඉන්නේ පද පන්ති වලට ඒ තරම් ගෑනකන් නොහිටියත් ගණන් හදන්න අවදියෙන් ඉන්න. හරි S2 ෆෝන් එකේ තියන් ඉන්න එපා එච්චර වෙලාවක්. උදාහස් දෙකක්ම ආරින මේ රැ 12 වෙනකන්. හැබැයි ගණන් හදන්න ඒ ටයිම් එක වෙන රැ 12 එක වෙනකන් හරි හදලා මේ අභ්‍යාස ටිකේ වැඩ කරන්න පුතේ. එතකොට තමයි ඔයාලා මේක මොනව හරි ඉගෙනගෙන තියෙන දේ කියලා දැනෙන්නේ. ඉගෙන ගත්තොත් භාවිත කරන්න තමයි මතකේ රැඳෙන්නේ. ඇත්තටම පන්ති සම්බන්ධ වුණා කියලා ඔයාලගේ දැනුම එහෙම සාමාන්‍යයෙන් වැඩි වෙන්නේ නැහැ. ගණන් වල නම් මතක තියාගන්න ගණන් හදන්න ඕනේ.
හැමෝම ගණන් හදන්න. මේ ඉගෙනගත්තු දේවල් මතකයේ තියාගන්න. ආය ආය කියන්නේ වැඩ කරන්න ඕනකට වඩා පන්ති වලට සම්බන්ධ වෙන්න එපා. ඉතින් ආණ්ඩ විශේෂකට එක ගුරුවරයෙක් දෙන්නේ සම්බන්ධ වුණාම ඇති. දැන් පුතේ අපි යමු ගණන් ටිකක් හදන්න. සර් ගියද ක්ලාස් ඉවර වෙන්නේ. ඉතින් තව ගණක් හදලා ඉවර කරනවා. හොඳයි. ලියන්න පුතේ පහත දී ඇති පිරමීඩයේ මුළු පෘෂ්ඨ වර්ගඵලය සොයන්න. පහත දී ඇති පිරමීඩයේ මුළු පෘෂ්ඨ වර්ගඵලය සොයන්න. පාදයේ පිරමීඩයේ මුළු පෘෂ්ඨ වර්ගඵලය සොයන්න. දැන් පුතේ මේ පිරමීඩයේ මුළු පෘෂ්ඨ වර්ගඵලය සොයන්න කියලා කිව්වොත් ඔයාලා චතුර සමචතුරස්‍රාකාර පිරමීඩයක මුළු පෘෂ්ඨ වර්ගඵලය සොයන්න කියලා කිව්වොත් දැන් මේකේ ඝනද කුහරද මොකුත් කියන්නේ නැති නිසා මුළු පෘෂ්ඨ වර්ගඵලයම සොයන්න ඕනේ. සමචතුරස්‍රයේ මේ පැති හතරේ හොයන්න ඕනේ. ඒතර භාවිතා කරන සූත්‍රය මොකද්ද? චතුර සමචතුරස්‍රාකාර පිරමීඩයක මුළු පෘෂ්ඨ වර්ගඵලය සමානයි සූත්‍රය A වර්ග ධන 2යි AL. එතකොට මේක භාවිතා කරන්නේ මෙහෙමයි. A වර්ග A කියලා කිව්වේ පතුලේ පැත්තක දිග මෙන්න පුතේ පැත්තක දිග 10යි. 10 වර්ගය කියන්නේ 10 ගුණ කිරීම 10යි. ඒක 100යි කියලා කෙසේටම දාන්න පුළුවන්. හරි. 10 වර්ගය කියන්නේ 10 වරක් 10යි. ධන දෙවාරයක් A කියලා කියන්නේ පතුලේ පැත්තක දිග A තුනේ 10යි. නැත්නම් ත්‍රිකෝණාකාර මොහොතේ ආධාරක පාදිය ඉඳ ගන්න පුළුවන් පතුලේ පැත්තක දිග 10යි. L කියලා කියන්නේ මුදක මතක තියාගන්න L කියලා කියන්නේ ත්‍රිකෝණයේ ලම්බ උස. ත්‍රිකෝණයේ ලම්බ උස 12යි. 12යි. අනේ අද උස කියලා ඒක කියේ. දැන් මුදේ 10 වරක් 10 100යි. දෙවරක් 10 20යි 20 වරක් 12 मुल पुष्ट वर्ग प्रश्न लिया प्रश्न अभ्यास कर I go on, sir. Hari Budi, usahanya I go on. I go.